අද මම කියලා දෙන්න යන්නේ වෝටර්මාක් නැතුව මම රෙකෝඩ් කරන OBS Studio ගැන. හරි. ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනි Google එකේ search කරන්න ඕනි OBS Studio කියලා. ඊට පස්සේ මෙහෙම එන පළවෙනියම තියෙනවා. මේක ගන්න ඕනි. OBS Studio කියන්නේ Open Broadcast Software කියන එකයි. එතකොට OBS Studio එක open source software එකක්. ඔයාලට තියෙන Linux computer එක නම් Linux වලට, Mac OS නම් Mac OS වලට, Windows නම් Windows වලට. දැන් මට තියෙන Windows 10 computer එකක් හින්දා මම දැන් මේ Windows එක download කරනවා. හරි, මෙහෙම කරාම ආට එනවා මෙතන file එක download වෙනවා. ඒක චුට්ටක් වෙලා යනවා download වෙන්න. එතකොට දැන් ඔය ගොඩක් streamersලා, gamersලා හැම පාවිච්චි කරන්නේ OBS Studio තමයි. සාමාන්‍ය YouTube channel එකක් නැත OBS Studio එක පාවිච්චි කරනවා. ඔයාලා කැමති නම් ඉතින් ෆන්ක්ෂන් එකක් වුණත් ඒ කියන්නේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්නවා. හොඳම software එක තමයි සාමාන්‍ය OBS. නැත්තම් තව softwares තියෙනවා. මේක තමයි watermark freeම software එක සහ මේකේ on තරම් time එකක් අපිට රෙකෝඩ් කරන්න පුළුවන්. දැන් මගේ setup එක download වෙලා ඉවරයි. මම ඒක open කරගන්නවා. ඊට පස්සේ අහනවා මේකේ OBS Studio setup එකට එනවා ඔයගොල්ලෝ. ඊට පස්සේ මේක next කරන්න තියෙන්නේ. ඊට පස්සේ privacy policy එක කියන එක ඕන නම් කියවන්න නැත්නම් next කරන්න. ඊට පස්සේ මේක download කරන්න ඕන location එක ඕන අහනවා. ඔයගොල්ලන්ට කැමති location එක මෙතන browser කියන එකට ගිහිල්ලා ඕන නම් දෙන්න පුළුවන්. දැන් මම දෙන්නේ මේ මගේ normal location එක. මම ඒක install කරාම මේක ටිකක් වෙලා යද්දී file එක extract වෙනවා. තාම 149යි. හරි, මගේ දැන් OBS Studio එක complete වුණා setup එක. ඕන්න ටික් එකක් දාලා තියෙකි launch OBS Studio කියලා. නැත්තම් ඕන්න ඒක ටික් එකක් දැම්මොත් finish කරේ ගමන් on වෙනවා. නැත්තම් ඔයාලන්ට මේක වෙනම ගිහලා තුනත් කරන්න පුළුවන්. දැන් මම ලේසියට launch OBS එක මම දැන් press කරනවා. finish කියලා press කරේ ගමන් මගේ දැන් OBS එක on වෙනවා. මගේ OBS එක දැන් on වුණා. දැන් පළවෙනියට එන්නේ මේ වගේ black screen එකක්. එතකොට මොකද්ද කියලා දන්නේ කියලා බය වෙන්න එපා. මේක අපි scenes තියෙනවා. scenes ඕනවට තව scenes හදත හැකි. බස් sources තියෙනවා. දැන් මේකට එක sources එකක්වත් දාලා නැහැ. අපි නම් sources add කරන්න පුළුවන්. දැන් එතකොට අපිට ඕන නම් පුළුවන් audio input capture එකක් දාන්න. එතකොට mic එකකින් කියන දේවල් ඇහෙන්නේ audio input capture එක දැම්මොත්. ඊට පස්සේ ඕන නම් display capture එකක් දාන්න පුළුවන්. display capture කරනවා නම් මම දැන් මේක ආගේ display capture වෙනවා. දැන් මගේ display එක මේ capture වෙනවා මේකේ. එතකොට ඒ කියන්නේ ඊට පස්සේ ඔයාලට ඕන නම් මේකේ audio output එක කියන්නේ computer එකකින් අපි meeting එකකින් ඉන්නවා meeting එක record කරනවා නම් OBS එක හරහා එතකොට teacher කෙනෙක් කතා කරනවා නේ teacher කතා කරන එක ඕන නම් මේකෙන් record කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තව ඕන නම් game captures තියෙනවා. game එකක් ගහන එකකින් capture එක දාගත හැකි. image එකකට පෙන්වන්න විතරක් දාත හැකි. media sources වෙනම දාත හැකි. window capture, VLC video source, text එකක් ඕන නම් ඕන තරම් දේවල් තියෙනවා. browser යනවා නම් browse link එකක් එහෙම දාත හැකි. ඕගොල්ලන් මේව නිකන් ඉන්න ගමන් ටෙස්ට් කරලා ඕන නම් බලත හැකි. හරි. ඊට පස්සේ අපි කියලා දෙන්නේ ඉන්නේ OBS එක කොහොමද රෙකෝඩ් කරන්න කියලා. ඔයා ස්ට්‍රීමර් කෙනෙක් නම් ඔයා කරන්න ඕනි මුලින්ම file settings වලට ගියාම මෙතන තියෙනවා stream කියලා. එතකොට ගහන්න YouTube නම් Facebook නම් මෙතන එහෙම කරාම මෙතන show කියලා තියෙනවා. එතකොට මෙතන stream key එක අරන් ඔයාලට තියෙන්නේ paste කරන්න ඔයාගේ Facebook එකේ.
YouTube නම් YouTube එකේන කී එක ඕනනම් මෙතන අරන් කරත හැකි. ඊට පස්සේ අපි යන් settings වලට general එකට ගියොත් මේකේ ඕනවට dark දාගත හැකි. rich එහෙම තියෙනවා මේක ළඟ effects. මම dark දාලා තින්නේ. මගේ OBS එක චුට්ටක් අවුල් වුණා. මේ වගේ එක එක ඒවා තියෙනවා. මම මේක දාගන්න ඕන normal theme එක මට පුරුදු dark හින්දා. ඊපස්සේ ආයන්න අපි යන් output එක බලන්න. output එකට මේ මහත් හැකි recording quality එක MP4 ද MOV ද MKV ද TS ද M3U8 ද මම සාමාන්‍යයෙන් ගන්න recording එක of MP4 හට ඔන්න high quality medium file size එකක් ගත හැකි incrustable quality large file size එකක් loss quality transparently large file එකක් ගත හැකි මම සාමාන්‍යයෙන් ගන්නේ high quality large files medium file size එතකොට අට ඕන නම් මෙතන browse කරලා location එකක් උනත් දෙත හැකි download කරන්න ඕන තැන සාමාන්‍යයෙන් මම download කරන්නේ කෙලින්ම videos වල කොට ඕන audio bit එක හදාගත හැකි මගේ දැන් සාමාන්‍ය normal තියන්නේ ආට ඕන නම් මෙතන simple output advanced මම simple තමයි ගන්නෙ සහ වාට වීඩියෝ එකට ගියාම ආට ඕන නම් පුළුවන් මේක fps එක ගන්න වෙනස් කරන්න ආට ඕන නම් custom fps එකක් උනත් දාගන්න පුළුවන් මෙතන internet fps කියලා ඕන fps 120 දාන්න පුළුවන් වගේ මොනිටර් එකට ගැලපෙන විදිහට ඔන්නවට හදා ගන්න පුළුවන්. මගේ දැන් තියෙන්නේ 154 fps මොනිටර් එකක් ගන්නවා 154 දා ගන්න පුළුවන්. මගේ දැන් තියෙන එකේ තියෙන්නේ 60 fps. හැබැයි normal එන්නේ මේවයි 30 fps වගේ. ඔයාලට ඕන නම් output එක හදා ගන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් ගන්න 1080p. shortcut keys දා ගන්න පුළුවන්. advanced තමයි දේවල් තියෙනවා DirectX card එකක් ඕන නම් මෙතන රෙන්ඩර් කරන්න දාන්න ඕනවා එහෙම ගොඩක් දේවල් තියෙනවා ඊපස් මේක apply කරලා okay කරන්න ඕන මම දැන් apply කරන්න යනවා මගේ settings වෙනස් වෙච්ච ඒවා තියෙනවා නේ ඒක normally ඉදින් තමයි තියන්නේ මේක මම okay කරන්න මගේ OBS එක සමානලට මේ වගේ හිට වෙනවා එතකොට චුට්ටක් වෙලා ගියාම හරියනවා ඊට පස්සේ දැන් මට රෙකෝඩින් කරන්න ඕන නම් start recording press කරන්න ඕනි. හදිස්සියවත් රෙකෝඩ් කරලා දැන් output එකට දාන්න නැහැ කිව්වොත් file ගිහිල්ලා මෙතන තියෙන show recordings කියලා ඒක press කරාම output එක අපිට පෙන්නනවා. දැන් මෙතන මම කලින් record කරපු files තියෙනවා ඒවයි output එක මෙතන එන්නේ. මේවා තමයි basic OBS එක පාර්ට් එකක ඉන්න පුළුවන් free වෙලා නිකන් ඉන්න වෙලාවක් තියෙනවනේ මේවා ඕන ටෙස්ට් කර කර බලත හැකියි. තාක්ෂණය ගැන ඉගෙන ගන්න තාක්ෂණය ගැන දැනගන්න කැමති ඔයාලට අද මේක එකතු වෙන්න Galaxy of Technology අපිත් එක්ක තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන අදට අපි සමුගෙන යනවා